Guys! ඔයාලට කොහොමද? මං හිතනවා හැමෝම හොඳින් ඇති කියලා. So welcome back to my YouTube channel. අද මාත් එක්ක යමු අපේ යුනි එකේ තියෙන අලුත්ම ඇඩිෂන් එක හරිම ලස්සන තැනක් බලන්න. ඒ තමයි අපේ යුනි එකේ මේන් ලයිබ්‍රරි එකේ අලුතෙන්ම ඕපන් කරපු චයිනා ලයිබ්‍රරි එක. ඉතින් මේකේ පර්පස් එක වෙලා තියෙන්නේ to support Chinese language and cultural studies. So ඔයා අපේ කැම්පස් එකේ කෙනෙක් නම්, ඒ කියන්නේ University of Sri Jayewardenepura student කෙනෙක් නම් ඔයාලා ඔක්කොටම මේක ඇතුළට යන්න ඇක්සස් තියෙනවා. හැබැයි ඔයා තාම ඉගෙන ගන්න කෙනෙක් නම්, A levels කරන කෙනෙක් නම් ඉතින් හොඳට ඉගෙනගෙන අපේ කැම්පස් එකට ඇවිල්ලා මෙතනට එන්න කියලා මම ඉන්වයිට් කරනවා. So මට මේක ගැන වීඩියෝ එකක් කරන්න හිතුනේ. මම ඉස්සෙල්ලා මෙතනට ගියාම I was like so surprised with how nice the interior is. හරියට නිකන් ඊස්තටික් කැෆේ එකකට ගියා වගේ පුදුම ලස්සනයි ඇතුළ. ඒගොල්ලෝ ඉන්ස්පයර් වෙලා තියෙන්නේ චයිනීස් කල්චර් වලින්. And මට හිතුණා ඇයි අපි ලොකු ගාණක් දීලා ලස්සන කැෆේස් වලට යන්නේ පාඩම් කරන්න වැඩ කරන්න, because අපිට දැන් මෙතන තියෙනවනේ කියලා. ඉතින් ඒක හින්දා මටත් ආස හිතුණා මේකේ වීඩියෝ එකක් දාන්න, මේ තැන ලස්සනයි කියලා පෙන්නන්න. ඉතින් ඔයාලත් බලන්න කොහොමද මේ ලයිබ්‍රරි එක තියෙන්නේ කියලා. මේකේ ඉන්ටීරියර් එක හරිම ලස්සනයි. මම පොඩි පොඩි ක්ලිප්ස් ටිකක් අරගෙන දැම්මා ඔයාලටත් පෙන්නන්න. සීටින් ඒරියා එක, එතකොට ඩෙකෝස් හරිම spot on. And also තව දෙයක් කියන්න ඕනේ, මෙයාලගේ ඇතුලේ ලස්සන Chinese resources තියෙනවා. ඒ කියන්නේ books, CDs හැමදේම. ඉතින් ඔයා Chinese language එකට ආස කෙනෙක් නම්, ඒ culture එකට ආස කෙනෙක් නම්, you should definitely check out this place. And also ඔයා අපේ කැම්පස් එකේ කෙනෙක් නම් පාඩම් කරන්න, එහෙම නැත්නම් ඔයාගේ work වැඩ කරගන්න මෙතනට යන්න, because මෙතන මාර calm vibe එකක් තියෙනවා. ඉතින් මට ලස්සනයි කියලා හිතුණ කෝනර්ස් වල වීඩියෝස් අරගෙන මම මේ වීඩියෝ එකට ඇඩ් කරා. ඔයාලම ගිහිල්ලා බලන්න මේක ඇත්තටම ලස්සනයිද, ඔයාලට කොහොමද දැනෙන්නේ කියලා. So that's it for today's video. Thank you so much for watching. Bye bye.